ආවේ. මේ හොටෙල් එක මේ ලෝකෙම 7 වෙනියටම ලොකුම හොටෙල් එක. 7 වෙනියට. මේ හොටලේ ගොඩක් ලොකුයි. අපි යහෝ හැරෙන්නේ කියලා බැලුවේ. අපිට ඇත්තටම ඕනුනේ අර ෆ්ලවර් ඩෙකොරේෂන් ටික ගන්න තමයි. අපි යහෝ යනවා. ඒකසල නයිට් තමයි ලයිටින් ඔක්කොම කොහොමද තියෙන්නේ. දවල්ට මේක ඩෙඩ් සිටියක් වගේ තමයි. මේක කාන්තාරයක්. ගොඩක් අය හැමෝම ඇවිදින රැට. මේක අපි මේ රැවලා දවල් හරිම රස්නේ. දවල් රස්නේ කැතයි අතන ලයිට් මුන්නේ නැහැ. ඇත්තට තමයි ලස්සන මේ. අපි එහෙනම් තව ලස්සන තැනකින් හම්බ වෙමු.